අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. අදත් ඔයාලට Telegram තියෙනවා නම් මං බෝට් ඇප් එකක් අරගෙන ආවා. ඔයාලට මේකෙන් කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියන්නම්. ඒ ලින්ක් එකෙන් ගිහපුවාම ඔයාගේ Telegram එකට මේ වගේ තැනකට එනවා. මෙතනින් මේ ස්ටාර් කියන එක දුන්නාම මේ වගේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එකෙන් බලා ගන්න පුළුවන් ඒකේ විස්තර ටිකක් තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මේ ස්ටාර් කියන එක උඩ ක්ලික් කරන්න. එතනින් ආවම මෙහෙම එකක් එනවා. මෙතනිනුත් ස්ටාර් දෙන්න. හරි, අපි එතනින් ස්ටාර් දුන්නාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි අරයි යන්නේ. ඔයාලට පේනවා ඇති මේ ස්ටාර් මයිනින් කියලා තියෙනවා. මේ උඩ තියෙනවා අපිට TNG කියලා ටෝකන් වගේ තමයි අපිට හම්බෙන්නේ. අපිට මේවා කන්වර්ට් කරගන්න පුළුවන් මේ USDT බවට. හරි, අපි බලමු මේ ස්ටාර් කියන එක උඩ ටච් කරලා මොකද වෙන්නේ කියලා. හරි, ඒක උඩ ටච් වුණාට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මේ මට TNG කියන කොයින් එක එකතු වෙනවා. නැවත පැය 23කින් තමයි මේක මෙව්වා ගන්න පුළුවන්. ඒ කියන්නේ දවසෙන් දවස අපිට මේකේ ෆ්‍රී එක ලබා ගන්න පුළුවන්. හරි, අපි බලමු තවත් මේකෙන් කොහොමද සල්ලි හම්බ කරන්නේ කියලා. හරි, දැන් මං ඔය ටාස්ක් කියන එක උඩ ටච් කරා. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් ඉන්වයිට් කරන්න කියලා තියෙනවා යාළුවන්ට. පළවෙනි එක. ඊට පස්සේ මෙතනින් තියෙනවා දෙවෙනි එකෙන් Telegram official community එක ඒක ෆලෝ කරන්න කියලා කියනවා. මේ මෙතනින් ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ තව මේ යට Telegram channel එකක් තියෙනවා. චැනල් එකත් මෙයාලගේ ෆලෝ කරන්න කියනවා. මේ ඩේලි යාළුවන්ට ෂෙයා කරන්න කියලා කියනවා. හැමදාම මේකට ලොග් වෙන්න කියලා තමා මෙයාලා මෙහෙම කියලා තියෙන්නේ. හරි, මෙතනිනුත් බැක් වෙලා අපි බලමු. හරි, දැන් මේ අප්ඩේට් කියන එකට ගිහින් අපි බලමු. අප්ඩේට් කියන එකට ආවට පස්සේ මේ අපේ ප්‍රොෆයිල් එකේ විස්තර ටික තමයි අපිට පෙන්වන්නේ. මේ මයිනින් වෙන ගාන පෙන්නනවා. මේ පල්ලෙහාට යනකොට මේකේ ලෙවල් ගානක් තියෙනවා. අන්ලොක් කරගන්න පුළුවන් ඔයාලට කැමති නම් ඩිපොසිට් එකක් දාලා. මේකේ මේ පල්ලෙහාටම ගිහපුවාම ඔයාලට පේනවා ඇති පළවෙනි ලෙවල් එකක් තියෙනවා. මේ ලෙවල් එකට ඔයාලා ඉස්සරෝම USDT 13ක් ඔයාලා ඩිපොසිට් කරගන්න ඕන. මං කියන්නේ නෑ ඔයාලා ඩිපොසිට් කරන්න කියලා මොකද මේකේ ෆ්‍රී මයිනින් එකක් තියෙන හින්දා. අනික මේ වගේ සයිට් වල ඔයාලා ඩිපොසිට් කරනවා නම් අනිවාර්යෙන් රිස්ක් එකක් අරගෙන තමයි මේක ඩිපොසිට් කරන්න ඕනේ. මොකද අපිට මේව හරියටම ෂුවර් කරලා කියන්න බෑ. ඔයාලට කැමති නම් ඩිපොසිට් එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් අර මයිනින් වෙන එකෙන් ඔයාලට එන ටෝකන් ටික කන්වර්ට් කරලා ඉවරලා ඔයාලට USD බවට හරව ගන්න පුළුවන්. හරි, දැන් ඔයාලට දැන් මේක තේරෙනවා ඇතිනේ. කියපු එක නේ. මෙතනින් පළවෙනි එකෙන් මෙතනින් මයිනින් කරගත්තා. ඊට පස්සේ මේ ටාස්ක් කියන එකට ගියා. ටාස්ක් කියන එකෙන් මේ ටික ෆලෝ කරලා ඉවරලා ඒ කොයින් ගානත් එකතු කරගන්න කියලා මං කියනවා ඔයාලට. ඊට පස්සේ අප්ඩේට් එකට ගියාට පස්සෙත් ඔයාලා දැක්කා VIP එක අන්ලොක් කරගන්න ඕන විදිය, ඒකත් මං කිව්වා. හරි, මෙතනින් දැන් ඔයාලට පේනවා ඇති මේ විඩ්‍රෝල් ගන්න රීචාර්ජ් කරගන්න. ඔයාලා රීචාර්ජ් කරනවා නම් මෙතනින් රීචාර්ජ් කියලා ගිහිල්ලා BEP20 USDT තියෙනවා, TRC20 තියෙනවා, TRX තියෙනවා, BNB තියෙනවා. ඔයාලට මේ කැමති එකකින් Binance එකෙන් FaucetPay එකෙන් ඕන එකකින් ඔයාලට මේකට ඩිපොසිට් එකක් දාගන්න පුළුවන්. හරි, බලමු අපි මේකේ දැන් විඩ්‍රෝල් කරගන්නේ කොහොමද කියලා. අපි හොයාගත්ත USDT බලමු. දැන් මේ විඩ්‍රෝල් එකට ගිහිල්ලා ගිහපුවාම මේ මෙහෙම පේනවා. දැන් ඔයාලට මේ විඩ්‍රෝල් එක දැන් ඔයාලගේ මේ විඩ්‍රෝල් කරන්න මේකේ අඩුම USDT දෙකක් තියෙන්න ඕනි. USDT 10000ක් වෙනකන් ඔයාලට මේක විඩ්‍රෝල් ගන්න පුළුවන්. මෙතන ඔයාලට කරන්න තියෙන්නේ BEP20 address එක මෙතෙන්ට කොපි කරගෙන ඇවිල්ලා මෙතෙන්ට පේස්ට් කරලා මෙතෙන්ට ගාන ඇතුළත් කරලා ඔයාලට මේ ඇප් එකේ පාස්වර්ඩ් එකක් අංක 6 එකක් ගහ ගන්න ඕනේ. ඒ අංක 6 එක ගහගෙන මේ කන්ෆර්ම් කියන එක දීපුවාම ඔයාලගේ ඇකවුන්ට් එකට Binance නම් Binance, එහෙම නැත්නම් FaucetPay ඔයාලගේ කැමති ඇකවුන්ට් එකට මේ USDT ටික වැටෙනවා. හරි, එහෙනම් මං හිතනවා ඔයාලට වීඩියෝ එකේ මොනවා හරි දෙයක් තේරෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඕල් දාලා තියාගන්න. මම නැවත වීඩියෝ එකක් අරන් එනකොට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. හරි, එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු. එතකන් ගිහිල්ලා එන්නම්. ජය වේවා.